Hello, good morning. අද මේ ව්ලොග් එකෙන් අපි බලමු මං බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරපු හැටි. ඉතින් මං උදේම නැගිට්ට ගමන් අපේ අම්මා කිව්වා මෙන්න ඔයාට ලියුමක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඒක බලන්න කියලා. අම්මා මට ඉතින් ඒක අතටම ගෙනත් දුන්නා. මං ඉතින් ඒක කඩලා බැලුවාම මං ගොඩක් සර්ප්‍රයිස් වුණා. මොකද ඒක මට එවලා තියෙන්නේ මගේ චූටි නංගිලා තුන්දෙනා. ඉතින් මට ගොඩාක් සතුටුයි බර්ත්ඩේ එක දවසේ උදේ පාන්දර මේ වගේ ගිෆ්ට් එකක් අන්එක්ස්පෙක්ටඩ් විදියට මට හම්බෙච්ච එකට. ඉතින් එයාලා මට ලස්සන බර්ත්ඩේ කාඩ් එකක් එක්ක ලස්සන බැංගල් එකකුත් එවලා තිබ්බා. ඉතින් මේ ගිෆ්ට් එක මට හරිම වටිනවා. එතකොට මේක හරිම මෙමරබල් දෙයක් මට. මං ඉතින් ඔය මට හම්බෙච්ච ලෙටර් එක කියවන ගමන් ඉන්නේ. ඒකේ ලස්සන මැසේජ් එකක් කියලා ලියලා තිබ්බා. හරිම සතුටුයි. ඉතින් මට thank you කරන්න ඕන මේ වීඩියෝ එකෙනුත්. Thank you so much for this gift. ඉතින් මේ විශේෂ දවස මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ගොඩක් කැමතියි. අද හවස මම හිතාගෙන ඉන්නවා බර්ත්ඩේ පාටි එකක් දාන්න. ඉතින් අපි බලමු මම කොහොමද මගේ බර්ත්ඩේ පාටි එකට රෙඩි වුණේ කියලා. ඉතින් අද මම හිතුවා සිම්පල් මේකප් එකක් මේකට දාන්න. ඉතින් අපි බලමු මගේ ෆයිනල් ලුක් එක කොහොමද කියලා මේකප් එක අවසානයේදී. මේ තියෙන්නේ මගේ ෆයිනල් ලුක් එක. ඉතින් ඔයාලා මොකද හිතන්නේ? මගේ මේකප් එක හොඳයිද? අපි බලමු ඊට පස්සේ මොකද වුනේ කියලා. මේ තියෙන්නේ මගේ බර්ත්ඩේ කේක් එක. ඉතින් බර්ත්ඩේ එකට බර්ත්ඩේ ගර්ල් විතරක් ඉඳලා මදිනේ, බර්ත්ඩේ කේක් එකකුත් ඕනේ නේද? ඉතින් මගේ කේක් එක හැදුවේ මගේ අම්මා. එයා මගේ බර්ත්ඩේ එකට කලින් දවසේ රෑ කේක් එක හදලා අයිසින් කරා. ඊට පස්සේ මේ තියෙන්නේ සම්පූර්ණම අයිසින් කරපු කේක් එක. ඊට පහුවෙන්දා මම ඒක ලස්සනට ඩෙකරේට් කරගත්තා. මේ තියෙන ඩෙකරේට් කරගත්ත කේක් එක. කේක් එක මං හිතුවටත් වඩා ලස්සනට ආවා ඩෙකරේෂන් කරගත්තට පස්සේ. ඉතින් මං බර්ත්ඩේ පාටි එකේදී කේක් එක කපන වීඩියෝ එකක් ගත්තා. වැඩේ කියන්නේ ඒ වීඩියෝ එක වීඩියෝ වෙලා නෑ ඒ වෙලාවේ. මම ඒක දැනගත්තේ මේ වීඩියෝ එක එඩිට් කරන්න වීඩියෝ ක්ලිප් එක හොයද්දි තමයි මං දැනගත්තේ ඒ වීඩියෝ එක වීඩියෝ වෙලා නෑ කියලා. මම ඒ නිසා මගේ බර්ත්ඩේ එක දවසේ ගත්ත පික්චර්ස් ටිකක් මම මේ වීඩියෝ එකට ඇටැච් කරනවා. ඉතින් අපි ඒ ටික බලමු මගේ බර්ත්ඩේ එක දවසේ කොහොමද ගෙවුනේ කියලා. ඉතින් මට තව බර්ත්ඩේ ගිෆ්ට් එකක් හම්බුණා එදා මගේ මල්ලිලා දෙන්නගෙන්. ඒ දෙන්නා ලස්සන බර්ත්ඩේ කාඩ්ස් දෙකක් මට හදන් ඇවිල්ලා තිබ්බා. ඉතින් thank you so much මට මේ හම්බෙන ගිෆ්ට් වලට. ඒ වගේම එයාලා මට ගෙනත් තිබ්බ ලස්සන ලෙගෝ කෙනෙක්. එයාලා දන්නවා මං ඒවට කැමතියි කියලා. ඉතින් thank you, thank you, thank you so much for this gift. මේවා මට ගොඩාක් වටිනවා. මගේ බර්ත්ඩේ ව්ලොග් එක නරඹපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි. ඇත්තටම මේක තමයි මගේ YouTube channel එකේ ෆස්ට් ව්ලොග් එක. ඉතින් මගේ ඉදිරි වැඩ කටයුතු සහ මගේ ජීවිතේ ස්පෙෂල් මොමන්ට්ස් ඔයාලත් එක්ක දිගටම බෙදා ගන්න මම ගොඩාක් බලාපොරොත්තු වෙනවා.. ඉතින් ඔයාලටත් මේ ගමනට එකතු වෙන්න පුළුවන් මාත් එක්ක. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ඔයාලගේ අදහස් කමෙන්ට් කරලා ෂෙයා කරන්න. ඉතින් අපි ආයෙමත් ලස්සන දවසකින් හම්බෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක් වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා.